සුවයක් වේවා සියලු දෙනාට. tricalNtronic YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ ඔබගේ වාහනේ ආරක්ෂා වෙනුවෙන් වැදගත් වෙන පාකින් සෙන්සර් එහෙම නැත්නම් රිවර්ස් සෙන්සර් එකක් ගෙදරදීම හදාගන්න කොහොමද කියලා. වීඩියෝ එකට යන්න කලින් ඔයගොල්ලෝගේ පුංචි ඉල්ලීමක් කරන්න කැමතියි. තවම අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. වාහනයක පිටුපස බෆර් එකේ මෙන්න මේ වගේ කුඩා රවුන්ඩ් එකක් පිටලා තියෙනවා. මෙන්න මේ ස්ථාන දෙකේ තමයි පාකින් සෙන්සර් එහෙම නැත්නම් රිවර්ස් සෙන්සර් එක සවි කරලා තියෙන්නේ. මේ වගේ භාවිතා කරන්නේ අල්ට්‍රාසොනික් සෙන්සර් නම් කුඩා උපාංග. මෙන්න මේ උපාංගයට පුළුවන් මේ සෙන්සර් එකට ආසන්නයේ තියෙන ඕනෑම බාධකයකට තුර සොයා ගන්න. මේ වෙන්න තියෙන අපි අපේ ප්‍රොජෙක්ටර් එකේ දාගන්න අල්ට්‍රාසොනික් සෙන්සර් එක. මේක SR04 කියන එක. මේක මේ ඔයගොල්ලන්ට පේන ඇති මේ පැත්තේ මෙන්න මේ රවුම ගාවින් T අකුරකුත් මෙන්න මේ පැත්තේ රවුම ගාවින් R අකුරකුත් තියෙනවා. මේක තමයි අපේ ට්‍රාන්ස්මිටර් එක. මේක රිසීවර් එක. මෙන්න මේ වගේ පින් හතරක් තියෙනවා. එක පින් VCC trig echo and ground pin හතර. අපි කොහොමද බලමු මේවා සම්බන්ධ වෙන්නේ කියලා ඉස්සරහට. මේ පැත්තේ රූප සටහනට ආවන් පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේ ට්‍රාන්ස්මිටර් එක රිසීවර් එක තියෙන්නේ. මේක හරස්කඩ රූප සටහනක් වගේ තියෙන්නේ. මෙන්න මේ ට්‍රාන්ස්මිටර් එකෙන් නිකුත් කරන අත්දැනි තරංග මෙන්න මෙතන ඔබ්ජෙක්ට් එකක් තියෙනවා. බාධකේ වැදිලා නැවතත් රිසීවර් එකට ගමන් කරනවා. මෙන්න මේ ඔබ්ජෙක්ට් එකට ගමන් කරලා වැදිලා ආයෙ රිසීවර් එකට යන්න ගත වෙන කාලය තමයි මෙයා දත්තයක් විදිහට ගන්නෙ මේ අපි අල්ට්‍රාසොනික් සෙන්සර් එක පාවිච්චි කරලා. ඉතින් අපි බලමු ඉස්සරහට කොහොමද මේ අල්ට්‍රාසොනික් සෙන්සර් එක පාවිච්චි කරලා අපි රිවර්ස් සෙන්සර් එක ගෙදරදීම හදාගන්නේ කියලා. Arduino program එක ලියාගත්තේ. මුලින්ම මෙතන අපි pins ටික define කරගෙන තියෙනවා. ඊළඟට variable ටික අපි define කරගත්තා. මෙතන duration එක, distance එක, safety distance කියලා integer දෙකයි long එකයි. ඊට පස්සේ මෙතන
අපි pin output ද input දෙන්න එක void setup එක මුලින්ම අපි සඳහන් කරගන්න ඕනේ. මම හිතනවා මේ ඔයගොල්ලෝ දන්නවා ඇති කියලා මේ ටික. ඊට පස්සේ මෙන්න මේ ටික තමයි loop එකේ තමයි අපි වැදගත්ම කොටස තියෙන්නේ. මුලින්ම අපි කරන්නේ trick pin එක low කරගන්නවා. clear කරගන්න ඕනේ ඉඳ trick pin එක. ඊට පස්සේ trick pin එක නැවතත් high කරගන්න. මෙන්න මේ විදිහට අපි digital right trick pin high තප්පර 10ක් හිටියා low කරා නො විදිහට කරගන්න ඕනේ. ඊට පස්සේ අපි pulse එකක් ඇති කරලා ඒ pulse එක, ඒ කියන්නේ අපි sound wave එකක් transmitter එකෙන් ඉඳන් object එකට ගිහිල්ලා object එක ඇදලා receiver එකට එන්න කොච්චර වෙලාවක්ද යන්නේ කියන එක මෙන්න මේකෙන් අපි ගණනය කරගන්න ඕනේ. ඊට පස්සේ අන්න ඒ එන duration එක අපි distance එක හොයන්න පාවිච්චි කරනවා. මෙන්න මෙතන මෙන්න මේ duration එක තමයි මෙන්න මේ duration එක තමයි මෙන්න මෙතනින් එන්නේ. ඊට පස්සේ අපි පල්ලය සඳහන් කරගෙන තියෙනවා මෙන්න මේ safety distance එක සමානයි මෙන්න මේ distance එකට. ඉතින් if condition එක දාගෙන අපි ලියාගෙන තියෙන්නේ. එතකොට safety distance එක 10ට වඩා අඩු හෝ සමානයි නම් බස් එක ඔන්න වෙන විදිහට අපි මේක ලියාගෙන තියෙනවා. ඊට පස්සේ එහෙම නැත්තම් බස් එක low එකේම තියෙනවා. සාමාන්‍ය low එකේම තමයි තියෙන්නේ. මෙතන කියලා තියෙන්නේ 10ට වඩා අඩුයි නම් දැන් මම මේක සෙන්ටිමීටර වලින් පාවිච්චි කරලා තින්නේ 10ට වඩා අඩුයි නම් සෙන්ටිමීටර 10ට වඩා අඩුයි නම් අනිවාර්යෙන් බස් එක ඔන්න වෙනවා. නැත්තම් බස් එක සාමාන්‍ය low එකේම තියන්නේ කියලා තියෙනවා. මේ විදිහට මම serial print එකක් ලියාගත්ත distance එක අපිට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මම පෙන්නන්න දැන් කොහොමද මේක අප්ලෝඩ් කරන් පස්සේ වැඩ කරන්න කියලා. serial monitor එකකත් එක බැලුවොත් දැන් distance එක 11යි තියෙන්නේ. ඒ කියන්නේ 10ට වඩා වැඩි සංඛ්‍යාවක තියෙන්නේ. ඕගොල්ලන්ට ඇහෙන්නේ නැහැ ටෝන් එක නාද වෙනවා. අපි බලමු distance එක 11ට වඩා අඩු සංඛ්‍යාවකට ගෙනල්ලා මේ බස් එක ඕපන් වෙනවද කියලා. ඔන්න වෙන 10ට ගෙනාව බස් එක ඔන්න නා ටෝන් එක වදිනවා. 10ට වඩා අඩු සංඛ්‍යාවකදී ටෝන් එක වදිනවා. නවතින්නේ නැහැ. ඔන්න මම දැන් කෙවෙන් වැඩි කර ගන්නවා ඊමත් දුර 8 9 10ට ආවා 10දිත් වදිනවා. 10ට වඩා වැඩි සංඛ්‍යාවකට යද්දි බස් එක ඔෆ් වෙනවා. ඔන්න ඔය විදිහට තමයි අපේ රිවර්ස් සෙන්ස් එකක් වාහනයක වැඩ කරන්නේ. මෙතනදී පුංචි උපකල්පනයක් කරමු. මේ තියෙන අපේ මෝටර රථය, මේ තියෙන අපේ පාකින් එකේ තියෙන බැම්මක් මොකක් හරි බාධකයක් කියලා හිතමු. අපි දැන් මෙන්න මේ බැම්ම දෙසට නැත්නම් මේ අපේ බාධකයේ දෙසට මෙන්න මේ සෙන්ස් එක ගමන් කරවමු. ඕගොල්ලන්ට බලන්න ගමන් කරනකොට මේක අපි දැන් මේ දෙන්නක අතර පරතරය අපි ප්‍රෝග්‍රෑම් එකේදී ලියාගත්තේ සෙන්ටිමීටර් 10ට වඩා අඩු වුණොත් බස් එක වැඩ කරන්න ඕනේ කියලා. ඉතින් ඔන්න අපි මේ පැත්තට ලං කරනවා ටික ටික. ඔයාලට පේනවා ලං වෙන්න එයාගේ නාද වීම ආරම්භ කරනවා. බලමු කොට ඈත් කළා මොකද වෙන්නේ කියලා. අන්න ඒ විදිහට මේ පරතරය අපි එහා මෙහා කරනකොට මෙයා වෝනින් ටෝන් එක ලබා දෙනවා. ඉතින් ওই විදිහට තමයි වාහනයක රිවර්ස් සෙන්ස් එකත් වැඩ කරන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ගෙදර ඔයගොල්ලෝගේ වාහනේට රිවර්ස් සෙන්ස් ඇවිල්ලා නැත්තම් උන්ට රුපියල් 500කටත් අඩු වේදමක් යන්නේ. ඉතින් මේ ultrasonic sense එකක් පාවිච්චි කරලා ඔයගොල්ලන්ට මේක ගෙදරින්ම නිෂ්පාදනය කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම ඉල්ලනවා මේ වගේ වීඩියෝස් බලන්න තවත් අපිත් එක්ක රැඳී සිටින්න කියලා. ඒ වගේම තමයි තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් comment එකක් දාලා යන්න. යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් ඔය හැමෝටම සුබ දවසක්.